හෙලෝ කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න අද මං ඔයගොල්ලන්ට කියලා දෙනවා ගොඩු කොළ වලින් රසම රස රෙසිපි එකක් හදන විදිය. මිස් බේකර් කිචන් YouTube channel එක ඔබ සැමම ආදරෙන් පිළිගන්නවා. මේ රෙසිපි එක අලුත්ම රෙසිපි එකක්. උයන භාජනයට ලිප තියාගෙන තෙල් මිරිස් හැන්දක් දාගෙන අබ තේ හැඳි භාගයක් දාගන්නවා. මියරි මිරිස් කරල් පහක් දාගන්නවා. ඊට පස්සේ මේ ටික හොඳට තෙල් කරගන්න අබ ටික පිපිරෙනකන්. ඊට පස්සේ හීනියට කපාගත්ත ලූණු ගෙඩියක් මම එකතු කරගන්නවා. ලූණු ටික රන්වන් පාට වෙනකන් තෙම්පරාදු කරගන්න. චූටි ඉල්ලීමක්. මේ රෙසිපි එකට කැමති නම් ලයික් එකක් දාන්න ආදරණීය ඉල්ලීමක් කරනවා. ලුණු කුඩු තේ හැඳි එකක් එකතු කරගන්නවා. හොඳට කවලම් කරගන්න. දැන් මං එකතු කරගන්නවා පොඩියට කපාගත්ත ගොඩු කොළ කෝප්ප දෙකක්. දැන් මේ ගොඩු කොළ ටික තෙලත් එක්ක හොඳට විනාඩි කිහිපයක් කවලම් කරනකොට මෙන්න මේ වගේ අඩු වෙනවා. පහ තේ හැඳි කාලක් එකතු කරගන්නවා, කවලම් කරගන්නවා. ගොඩු කොළ ටික මැල වුණාට පස්සේ පාට වෙනස් වෙන්න කලින් පොල් ටික එකතු කරගන්න. ඔයා මීට කලින් මේ වගේ ගොඩු කොළ මැල්ලුමක් හදලා නෑ නේද? ඔයගොල්ලොත් මේ රෙසිපි එක හදලා try කරලා මට රස කියන්න අමතක කරන්න එපා. ඔයා කැමති නම් මේ වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. දැන් නම් මගේ කිචන් එක හරිම සුවඳයි.